හොඳයි. සියලුම දරුවන්ව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම හිතවතුන් හිතවතියන් සයිබර් නුවණ පවුලේ මේ වෙනකොට එකතු වෙලා ඉන්න සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද දවසේ වැඩසටහන චොට්ටක් වෙනස් වැඩසටහනක්. මුලින් මම පෙනී සිටියත් ඊට පස්සේ ඔයගලන්ට ඇහෙන්නේ ඔඩියෝ එකක්. ඒ වගේම රූපරාමු පෙළක් ඔයාට පේනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මම රූපරාමු 20ක් ඔයගලන්ට පෙන්නනවා. ඒ වගේම ඒ සෑම රූපරාමුවකටම අදාළ උදාහරණයක් මම ඔයගලන්ට කියවීමක් කරනවා. ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් මම මේ රූපරාමු පෙළ ඔබට පෙන්නගෙන යනවා. ඔබට කරන්න තියෙන්නේ ඒ රූපරාමුව ඉවර වෙන්න ඉස්සෙල්ලා ඒ අදාළ රූපරාමුවට අදාළ උදාහරණය ඔබ විසින් කියන්න ඕනේ. මේක ටාස්ක් එකක්, ඇක්ටිවිටි එකක්. ඉතින් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕගොල්ලෝ මේ වගේ ඇක්ටිවිටීස් කරලා පුරුදු වෙන්න ඕනේ. ඉතින් මම කිව්වේ මේ වගේ ඒ කියන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔබ සියලු දෙනාම මේ වගේ ඇක්ටිවිටීස් කියන දේවල් කරන්න ඕනේ. විශේෂයෙන්ම පැටර්න්ස්. අද පැටර්න් එක තමයි get used to something. get used to something. ඒ වගේම get used to doing something. ඔබට පුළුවන් get කියන වචනය පාවිච්චි කරන්න අතීත කාලෙන් got කියලා. ඒ වගේම present perfect එකකින් වාක්‍යයක් හදනවා නම් ඔබට පුළුවන් have got used to කියලා පාවිච්චි කරන්න. මම උදාහරණයක් කියලා පෙන්නන්නම්. දැන් හිතන්න මම කියනවා මෙහෙම. I have got used to teaching English. මම ඉංග්‍රීසි උගන්වන්න පුරුදු වෙලා තියෙනවා. ඒ කියන්නේ හුරු වෙලා තියෙනවා කියන එක තමයි දරුවනේ මේකේ තේරුම. දැන් උදාහරණයක් විදිහට දැන් ටුවරිස්ට්ලා ඉන්නේ. සමහර ටුවරිස්ට්ලා ඉන්නවා. ඒගොල්ලෝ මේ හයිකින් කියන ඇක්ටිවිටි එක. ඒකට පුරුදු වෙලා ඉන්න කට්ටිය. ඒගොල්ලෝ ගොඩක් කඳු නගින්න තමයි ගොඩක් ආස. ඉතින් අපිට කියන්න පුළුවන් some tourists have got used to hiking. ඉතින් මේ වගේ උදාහරණ 20ක් අද ඔයගලන්ට රූපරාමු වලින් බලා ගන්න පුළුවන්. ඔබට කරන්න තියෙන මම අර කලින් කිව්වා වගේ රූපරාමු ටික ඉවරනට පස්සේ ඔබට අදාළ රූපරාමුවට අදාළ උදාහරණය ඔබ විසින් කියන්න ඕනේ ඒ රූපරාමුව ඉවර වෙන්න ඉස්සෙල්ලා. හොඳයි. අපි මේ ඇක්ටිවිටි එක කරලා බලමු. මම හිතන්නේ පළවෙනි පාර්ට් එක වෙන්න ඕනේ. ඔයත් මේ වගේ ඇක්ටිවිටි එකක් කරන්න. ඉතින් අපි චූටි අත්හදා බැලීමක් හැටියට කරලා බලමු මොකද වෙන්නේ කියලා. මම හිතනවා ඔබ අනිවාර්යයෙන්ම have got used to කියන පැටර්න් එක මුදුන්වත්වම ඉගෙනගෙන තියෙවි වැඩසටහන ඉවර වෙනකොට. එහෙනම් let's get started. හොඳයි. එහෙනම් දරුවනේ මම කරන්න ඕනේ ඇක්ටිවිටි එක මොකක්ද කියලා මම ඔයගලන්ට පැහැදිලි කිරීමක් කරලා. ඔන්න ඉතින් මම දැන් පටන් ගන්නවා. පළවෙනි රූපරාමුවේ ඉඳන් 20 වෙනි රූපරාමුව දක්වා තියෙන උදාහරණ ටික කියවගෙන යන්න. Right? Okay, let's get started. The first one. Tourists have got used to hiking. Tourists have got used to hiking. Some tourists have got used to surfing. ඒ කියන්නේ සමහර සංචාරකයන් සර්ෆින් කිරීමට පුරුදු වෙලා තියෙනවා. Some girls have got used to chatting with their friends. Some nature lovers have got used to cleaning the beach. Some organizations have got used to conference meetings. These days, people have got used to organizing meetings online. People have got used to doing yoga in the morning. Some parents have got used to maintaining a good family relationship. Most of the tourists have got used to taking photographs. Most of the people have got used to traveling by trains. Most of the teenagers have got used to eating chocolates.
Some housewives have got used to growing flowers in their gardens. Some people have got used to giving gifts for their loved ones. Caretakers have got used to helping elders. Most of the people have got used to brushing teeth twice a day. An increasing number of children have got used to consuming junk food. In this modern world, most of the people have got used to transferring money using the internet. Police have got used to investigating crime by using cameras. Most of the multinational companies have got used to spending a large amount of money on advertisements. Some individuals have got used to celebrating their birthday parties. හොඳයි එහෙමනම් දරුවනේ ඔන්න ඉතින් දැන් තියෙන්නේ ඕගොල්ලන්ගේ පාර්ට් එක. ඕගොල්ලන්ගේ ටාස්ක් එක. මේක ඕගොල්ලන්ගේ ඇක්ටිවිටි එකක්. රයිට්? ඔන්න දැන් ඉතින් ඕගොල්ලන්ට රූපරාමු පෙළ ඒ විදිහටම පේනවා. ඕගොල්ලෝ රූපරාමු පෙළ ඉවර වෙන්න කලින් මම කියපු ඒ වාක්‍ය ටික, ඒ උදාහරණ ටික ඕගොල්ලොත් කියන්න උත්සාහ කරන්න. ඉතින් ඕගොල්ලන්ට මතක නැත්නම් මුලින් ඉඳන් ආපහු ඒ උදාහරණ ටික වෙනම පොතක ලියාගෙන ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා ඉවරලා ඔබ උත්සාහ කරන්න නැවතත් ඒ රූපරාමු ඉවර වෙන්න කලින් ඔබට ඒ උදාහරණය කියලා ඉවර කරන්න පුළුවන්ද කියලා. හරි. එහෙනම් get started.